ආයුබෝවන්. පැණි රස කාලා සීනි වැඩි වෙලාද? එහෙනම් හැමෝම විශේෂයෙන් දියවැඩියාව තියන අය මේක හදලා බොන්න. වැඩි වුණු සීනි බලා ඉද්දි අඩු වෙනවා. මේක හදන්න ගොඩක් දේවල් ඕනි වෙන්නේ නැහැ. කරවිල කරලකුයි, රටින්දි දෙක තුනකුයි, දෙහිස්ම ටිකකුයි, රසායන ලුණු ගම්බිරිසුයි විතරයි ඕනි වෙන්නේ. මුලින්ම කරවිල කරල හොඳට හොදලා ඇට ඉවත් කරගෙන කෑලි වලට කපා ගන්නවා. රටේදි වලත් ඇට ඉවත් කරගෙන බ්ලෙන්ඩර් ජායකට එකතු කරනවා. අයිස් කැටි ටිකකුත් දාලා රසායනව ලුණු ටිකකුත් එකතු කරනවා. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කර ගන්නවා. ඔන්න දැන් මම මේක හදලා ඉවරයි. බඩ වැඩි අයගේ බඩත් අඩු වෙනවා මේකට. ඇඟත් හැඩ වෙනවා. එතකොට දියවැඩියාවත් මට්ටු කරනවා. ලේත් පිරිසිදු වෙනවා. කොලෙස්ටරෝලුත් පාලනය වෙනවා. මේ කරවිල ජූස් එකෙන් අපට ලැබෙන ප්‍රයෝජන ගොඩයි. දැන් මම මේකට දෙහිස්ම ටිකකුත් දාලා ගම්බිරිස් කුඩුත් එකතු කරලා හොඳට කලවම් කර ගන්නවා. ඔන්න දැන් හදලා ඉවරයි. ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.